ගරු දේශකයාණන් වහන්සේ, පූජනීය මාතර මහින්ද ස්වාමීන්ද්‍රයන් වහන්සේ, අවසරයි ස්වාමීන් වහන්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා, සද්ධම්මං මුනි රාජස්ස, සුනන්තෝ සග්ග මොක්ඛදං, ධම්මස්සවන කාලෝ අයං බදන්තා, ධම්මස්සවන කාලෝ අයං බදන්තා, ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස, නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස, නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. උතුම් භාග්‍යවතුන් වහන්සේට මාගේ උතුම් නමස්කාරය වේවා. ධම්මස්වාමී ලෝකස්වාමී භාග්‍යවතුන් වහන්සේට අයිත ධර්මයක් දේශනා කරන මේ වෙලාවේ මාගේ මොවින් වැරදි වචනයක් පිට නොවේවා, මිත්‍යා දෘෂ්ටික වචනයක් පිට නොවේවා, මගේ අදහසක් ධර්මයට විරුද්ධව පිට නොවේවා. උතුම් භාග්‍යවතුන් වහන්සේගේ සත්‍යම බුද්ධ වචනය දේශනා කරන්න භාග්‍යවතුන් වහන්සේගේ අදිෂ්ඨාන ශක්තිය පිළිසරණක් වේවා, ධර්මරත්නය අදිෂ්ඨාන ශක්තිය පිළිසරණක් වේවා, සංඝරත්නය අදිෂ්ඨාන ශක්තිය පිළිසරණක් වේවා, කෝටි ලක්ෂයක් වැඩ සිටින සියලුම ආර්යයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. හැම දිනාටම භාග්‍යවතුන් වහන්සේගේම ධර්මය අවබෝධ කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. මහා සංඝරත්නේ නවසරයි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න කාරුණික පින්වත්නි, අද දවසේදී netfm ඉරිදා ධර්ම දක්ෂිනා ධර්මානුශාසනාව සමගයි පින්වත් ඔබ හැම දෙනාම මේ මොහොතේ සම්බන්ධ වෙලා සිටින්නේ. අදත් අපි මේ දේශනාව තුළින් බලාපොරොත්තු වෙනවා, විශේෂයෙන්ම පින්වත් ඔබ හැම දෙනාටම ඉතාමත්ම වටිනා කියන වැදගත් උතුම් ධර්ම කරුණු රැසක් වටිනා සූත්‍ර දේශනාවක් ඇසුරු කරගෙන දේශනා කරන්නට. ඊට මත්තෙන් අද දායකත්වයේ දරණ පින්වත් පිරිස පිළිබඳව සිහිපත් කිරීමක් කරන්නම්. ඒ තමයි අද මේ ධර්ම දේශනාවේ දායකත්වයේ ගෙන කටයුතු කරනු ලබන්නේ වේයන්ගොඩ කූරිකොටුව අලවත්ත ෆියුචර් සිටි පදිංචි රුවන් රත්නායක මහත්මයා ඇතුළු පවුලේ පින්වත් පිරිස. එයන්ට ධර්ම දේශනාවේ අවසානයේදී පින් අනුමෝදන් කිරීමේ අරමුණින් අදත් අපි මේ ධර්ම දේශනාව ආරම්භ කරමු. මේ මොහොතේ අදත් අපි බලාපොරොත්තු වෙනවා පළමුවෙන්ම මේ ධර්ම දක්ෂිනා ධර්මානුශාසනාවේ දේශිකාණන් වහන්සේට විශේෂයෙන් ආශිර්වාදේ කරන්න. කාලයක් තිස්සේ net නාලිකාව ඔස්සේ බොහෝ ධර්ම දේශනාවන් පවත්වමින් ලෝකයාගේ හදවත් නිවාලෝ පින්වත් බණ්ඩාරවිල අමිතානන්ද නායක මාහිම්පාණන් වහන්සේට අදත් අපි ආශිර්වාදේ කරමු. උන්වහන්සේ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. උන්වහන්සේට නැවතත් ලෝක සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ඉමහත් ශාසනික සේවයක් කරන්නට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අපි මේ වෙලාවේ ප්‍රාර්ථනා කරමින් ධර්මානුශාසනාව ආරම්භ කරමු. අදත් අපි භාග්‍යවතුන් වහන්සේගේ ආශ්චර්යමත් දේශනාවක තවත් කොටසක් සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ තමයි දීඝනිකායේ තුන්වෙනි පොතේ තියෙන චක්කවත්තී සීහනාද සූත්‍රය. අපි මේ වන විට පිටු අංක හැටියට සූත්‍රයේ 109 වෙනි පිටුව දක්වා සාකච්ඡා කරලා තියෙනවා. අද එතෙන් සිට අපි ඉතුරු කොටස සාකච්ඡා කරනවා. අපි මේ දේශනාව තුළින් විශේෂයෙන්ම බලාපොරොත්තු වෙන්නේ භාග්‍යවතුන් වහන්සේගේ ඒ වටිනා දේශනාවක තිබෙන වටිනා ධර්ම කරුණු රැසක් ඔබට මතු කරවීම සඳහා. විශේෂයෙන්ම මේ දේශනාව තුළින් අපි අවබෝධ කරගත යුත්තේ මේ බුදුහාමුදුරුවන්ගේ සම්පූර්ණ දේශනාව. දැන් අපි සාමාන්‍යයෙන් උදාහරණයක් හැටියට විභාගයකට සූදානම් වෙනකොට සමහර වෙලාවට අපි අත්දැකීම් ලබලා තියෙන නිසා
හැම කෙනෙක්ව දන්නවා. සාමාන්‍යයෙන් අපි විභාගයකට සූදානම් වෙනකොට අපි බලනවා ප්‍රශ්න පත්‍ර පරීක්ෂා කරලා, පහුගිය අවුරුදුවල ආපෝ ප්‍රශ්නත් එක්ක අපි සසඳලා බලනවා, අනුමාන කරනවා මේ වර්ෂයේ මොන වගේ ප්‍රශ්නද එන්න පුළුවන් වැඩි ඉඩකඩ තියෙන කියලා. අපි එතකොට ඉලක්කගත කරලා ඒ ප්‍රශ්න වලට පිළිතුරු අපි පිළිතුරු සපයන සූදානම් වෙනවා. වැඩි අවධානයක් ඒ පැත්තට යොමු කරනවා. හැබැයි අර වගේ අර පැත්තටත් අපි අවධානයක් යොමු කරනවා. අර ආපු ප්‍රශ්න පිළිබඳවත් අපි අවධානයක් යොමු කරනවා. ඒ විදිහට ගත්තම අපි සාමාන්‍ය මොනවා හරි ග්‍රන්ථයකින් අපිට විචාරාත්මක ප්‍රශ්නයක් ලියන්න නිර්දේශ වෙලා තියෙනවා නම් අපි පින්ඔතුනි කරන්නේ මොකද්ද? ඒ ග්‍රන්ථයේ මුල ඉඳලා අග දක්වාම කියන ශිෂ්‍ය පිරිස හරි අඩුයි. ඉන්නවා නැත්තේ නෑ. බොහොම අවංකව එහෙම කරන අය ඉන්නවා. හැබැයි සමහර අය ඒ විදියට කරන අයත් ඉන්නවා, නොකරන අයත් ඉන්නවා. දැන් අර නොකරන අය කරන්නේ මොකද? අනුමාන කරලා හිතාගෙන යනවා මේවා මේ වගේ ආවොත් අපි ලියනවා කියලා. දැන් අපි සාමාන්‍යයෙන් මොකක් හරි ග්‍රන්ථයක අපේ තුමු සංදේශ ග්‍රන්ථයක තිබෙන ප්‍රශ්නයකට විචාරයක් ලියනවා නම් ඒ ග්‍රන්ථයේ තිබෙන කිසියම්මෝ සූදානම් වෙච්ච කාව්‍ය පන්ති කිහිපයක් අපි එකතු කරගන්නවා. ගොඩාක් වෙලාවට ඉතින් ඕනෑම ප්‍රශ්නිකටකට ලියන්න පුළුවන් වෙන කවි පන්ති කිහිපයක්. ඒතර ඒ ටික කටපාඩම් කරගෙන ගිහලා ප්‍රශ්නෙට ලියනවා. දැන් මම මේ අද මේ කියන්න හදන්නේ විභාගයකට සූදානම් වෙන විදිය නෙවෙයි. මේ බණ කියන්න හදන්නේ නම් පුංචි නිදසුණක් ගත්තේ පින්ඔතුනි. හැබැයි මේ ලෞකික ජීවිතයේ ප්‍රශ්නවලට ඔහොම මුහුණ දුන්නට සංසාරයේ ප්‍රශ්නවලට නම් ඔහොම මුහුණ දෙන්න බෑ අපිට. සංසාරයේ තිබෙන ප්‍රශ්නවලට මුහුණ දෙන්න නම් මේ භාග්‍යවතුන් වහන්සේගේ මුළු ධර්මයම අකුරක් නැර අපි අවබෝධ කරගත යුතුමයි. ඒක අපි සැබෑවටම තේරුම් ගත යුතුමයි. නැත්තම් අපිට දන්නේ නැහැ. මොකද අපිට පින්වතුනි පුළුවන්කමක් තියෙනවා නම් අර විභාගයකට සූදානම් වෙනකොට පසුගිය වර්ෂවල තිබිච්ච ප්‍රශ්නවලට පසුගිය වර්ෂවල ආපු ප්‍රශ්නවලට පිළිතුරු සපයලා යම් කිසි අවබෝධයක් ලබාගෙන අපි හිතනවා මේ වර්ෂයේ මෙහෙම ප්‍රශ්නයක් එන්න පුළුවන් කියලා. හැබැයි ඒ වගේ පින්ඔතුනි හොඳට මතක තියාගන්න සංසාරයේ ඉදිරියට එන ප්‍රශ්නවලට අපිට පිළිතුරු අපිට හිතලා හොයාගන්න බැරි. ඇයි? අපිට පින්ඔතුනි බලන්න පුළුවන් කමක් නැහැ අතීතයේ ආපු ප්‍රශ්න මොනවද කියලා, වර්තමානයේ තියෙන ප්‍රශ්න මොනවද කියලා, අනාගතේ එන්න තියෙන ප්‍රශ්න මොනවද කියලා අපි දන්නේ නැහැ. මොකද අපි ගියාත්මි බල්ලෙක් වෙලා හිටියා වෙන්න පුළුවන්. ඊට ඉහතාත්මීදී නිරේ නිර්සත්වෙක් වෙලා හිටියා වෙන්න පුළුවන්. ඊටත් ඉහතාත්මීකදී ප්‍රේතෙක් වෙලා හිටියා වෙන්න පුළුවන්. ඊටත් ඉහතාත්මවලදී දිව්‍ය ලෝකවල හිටියා වෙන්න පුළුවන්. අපිට පින්ඔතුනි බලන්න ක්‍රමවේදයක් පින්ඔතුනි තිබුණේ නැහැ. දැන් ඔය ගොඩාක් අය පින්ඔතුනි අරූපාවචර බ්‍රහ්මතලවලට ඔය සමහර තාපසීන් ගියේ ඇයි? ඒ ගියේ හේතුව තමයි මෙන්න මේක. ඇයි බුදුහාමුදුරුවෝ ඒක වර්ණනා කරෙත් නැහැ. බුදුරජාන් වහන්සේ ඒක අනුමත කරෙත් නැහැ. අරූපාවචර දිව්‍යතලවලට යන එක හොඳයි කියලා. ඇයි අනුමත කරේ නැත්තේ? ඇයි ඒක වර්ණනා කරේ නැත්තේ? පින්ඔතුනි ඒක එහෙම කරේ නැත්තේ එතනට යන අයට තියෙන සිතුවිල්ල තමයි එතන තමයි මේ ලෝකේ අවසාන කෙලවර කියලා. ඇයි ඒ? එතන තියෙන පින්ඔතුනි ආයු කාලය අපට හිතා ගන්නවත් බැරි ආයු කාලයක්. එතකොට හිතෙනවා එතන ඉන්නේ මිනිසුන්ට අනේ මෙතනට ගියාන එක තමයි මේ සංසාරේ නික්මීම කියලා කියන්නේ. ඒකනේ ආලාරකාරාම උද්දකරාම පුත්ත ඔයිවැනි අය ওই තැන්වලට ගියාම බුදුරජාණන් වහන්සේ අසතුටුනි. ඇයි අසතුටුනේ? එතනට ගියාට ධර්මාබෝධයකට යන්නත් බෑ. හැබැයි සංසාරයේ කෙලවර උතනත් නෙවෙයි. මොකද ඔතන පින්ඔතුනි අපි ඔබට ගණන් කියලා දීලා තියෙනවා. පින්ඔතුනි අරූපාවචර බ්‍රහ්මතලවල අවම අරූපාවචර බ්‍රහ්මතලේ ආයු කාලය කීයද? ආයු කාලයේ පින්ඔතුනි මහා කල්ප 20000යි. මහා කල්ප 20000යි ආයු කාලය. ඒ වගේම ඒ කියන්නේ ඔය ආකාසානං ඡායතනේ කියන අරූපාවචර බ්‍රහ්මතලේ. ඊළඟට පින්ඔතුනි විඥානං ඡායතනේ කියන අරූපාවචර බ්‍රහ්මතලේ ආයු කාලය ආයුෂ 40000. මහා කල්ප 40000යි.
ඊළඟට ආකින්චඤ්ඤායතනෙ කියන මේ අරූපාවචර බ්‍රහ්මතලයේ ආයු කාලය මහා කල්ප 60000යි. නේව සංඥා නාසඤ්ඤායතනෙ කියන අරූපාවචර බ්‍රහ්මතලයේ ආයු කාලය මහා කල්ප 84000යි. එතකොට මෙන්න මේ විදියට තමයි පින්වතුනි ඔය අරූපාවචර බ්‍රහ්මතලවල පින්වතුනි ආයු කාලයන් තියෙන්නේ. හැබැයි දැන් කෙනෙකුට අද මේ ධර්ම දේශනාවල් පිළිවෙලකට අවබෝධයෙන් අහගෙන ආපු අයට නම් අද මේ මහා කල්ප 20000 කියලා කියනකොට තේරෙනවා මෙන්න මෙච්චර කාලයක් කියන එක. හැබැයි තින් ඒ පිළිවෙලකට ධර්ම දේශනාවල් අවබෝධන කරගත්තු අයට පින්වතුනි ඒ අවබෝධය ඇත්තටම ඉන්නේ නැහැ. මම ඒකයි කියන්නේ අපිට ඉදිරියට කතා කරන දේශනාවල් වල බොහෝ දේවල් අද කතා කරන ධර්ම මාතෘකාවල් වල තිබින්නතුරි පිහිටක් අවශ්‍යම වෙනවා. ඒක නිසා තමයි ඔබට මේක අවබෝධයෙන් උනන්දුවෙන් වීරයෙන් පිළිවෙලකට කරගෙන යන්න මා ඔබට සිහිපත් කරන්නේ. පින්තුනි මේ අරූපාවචර බ්‍රහ්ම ලෝකය වලට දැන් මම කියන්න ගියේ මෙතන ඇත්තටම කාරණාව තමයි මට අවශ්‍යතාවයේ තිබුණේ. දැන් පින්තුනි අපිට මේ මෙතනට යන මේ සත්වයන්ට, ඒ කියන්නේ මේ අරූපාවචර බ්‍රහ්මතල වලට යන සත්වයන්ට සංසාරේ දකින්න පුළුවන්කම තිබුණා නම් අතීතයේ අනේ අපි කොච්චර අරූපාවචර බ්‍රහ්මතල වල හිටියද? දැන් උදාහරණයක් ඇටට මේ මම මේ බණහන ඔබ සංසාරේ අනන්ත ප්‍රමාණ අරූපාවචර බ්‍රහ්මතල වල ඉඳලා තියෙනවා. බුදුආමුතුරුව බණ කියද්දී පහළ වෙලා අපි වෙනත් වූ ඍෂි භාවයේ ඉඳගෙන වෙනත් ආගම්වල ඉඳගෙන පිංඔතුණී ධ්‍යාන වඩලා ওই තැන් වලට ගිහිල්ලා තිය අනන්තව අතීතය බලන්න පුළුවන් වුණා නම් අපි දන්නවා අනේ මේ අරූපාවචර බ්‍රහ්මතල වලට ගියත් වැඩක් නැහැ කියලා. මම ඔබට මෙතන තේරුම් කරන්න ඕනකම තිබුණේ සංසාරේ ප්‍රශ්න වලට ඉදිරියට එන්න තියෙන ප්‍රශ්න වලට අපට හිතලා මුහුණ දෙන්න බැරි ඇයි? ඉදිරියට එන සංසාර ප්‍රශ්නේ මොකක්ද කියලා අපි දන්නේ නැහැ. අපි මේ වෙලාවේ පින්ඔතුනේ ජීවත් වෙලා ඉන්නකොට අපි ඊළඟ මොහොතේදී මරණයටපත් වුණොත් ඊළඟ අවස්ථාවේදී මරණයටපත් වුණොත් ඒ මරණයටපත් වෙන්නේ කොහොමද කියලා පින්ඔතුනේ කාට හරි කියන්න පුළුවන්ද? බෑ. කාටවත් කියන්න බෑ. අපි දන්නේ නැහැ අපි කොහොමද මැරෙන්නේ කියලා. එක ගඟක වෙන්න පුළුවන්, එක උඩකට නැගලා බහිනකොට වෙන්න පුළුවන්, උඩක ඉන්නකොට වෙන්න පුළුවන්, වාහනයක යනකොට පුළුවන් වෙන්න පුළුවන්, පාරේ පයින් යනකොට වෙන්න පුළුවන්, කෑමක් ගත්තම වෙන්න පුළුවන්, නිදාගත්තම වෙන්න පුළුවන්. මේ කුයම්මෝ තැනකදී අපි මරණයටපත් වෙන්න පුළුවන්. අපි දන්නේ. අන්න මම ඔබට කියන්නේ මේ සංසාර ප්‍රශ්නියට අපි පිළිතුරු හොයාගන්න නම් ඉස්සර වෙලාම කරන්න ඕන මොකද්ද? මේ බුදුහාමුදුරගේ බුද්ධ දේශනාව අවබෝධ කරගන්නට ඕන. අද පින්ඔතුනි ඔය ගොඩාක් මිනිස්සු රැවටෙන්නේ ඇයි මේ මාර්ගඵල ලැබුණ කියලා. මේ බුදුරජාණන් වහන්සේගේ දේශනාව හරියට අධ්‍යයනය කරප නැති නිසා. ගොඩාක් දෙන්නේ බැන්නට ඔය පොත්වල තියෙන ඒවායින් නිවන් දකින්න බැහැයි කියලා. ලෝකේ හැම දෙයක්ම කරගත්තේ පොත්වල තියෙන දේවල් වලින් කියන එක ඒ කියන අයට අමතක වෙලා තියෙනවා. අපි ඉගෙනගත්තේ පොත්වල තියෙන දේවල් බලලා. අපි විශ්වවිද්‍යාලවල ගිය පොත්වල තියෙන දේවල් බලලා. අපි කිසියම්ම වෘත්තියකට ගියා නම් අපි ඉගෙන ගත්ත පොත්වල තියෙන දේවල් බලලා. හැබැයි පොත්වලින් දින දේවල් විතරක් බලලා නිවන් දකින්නද බැ. පොත්වල තියෙන දේවල් පොත්වල තිබුණයි කියලා ඒක අපි ඔළුවට දාගත්තයි කියලා අපිට නිවන ලැබෙන්නේ නැහැ. ඒකට අපිට ඕන මොකද්ද? ඒකට අපිට අවශ්‍ය වෙනවා අපතුල මේක පුහුණුව. ඒ පුහුණුව අපිට කරගන්න බැරි නම් පින්ඔතුනි අපිට කවදාවත් මේ සංසාරයෙන් ඈතර වීම තැනට යන්න බෑ. ඒ නිසා ඔබ මේ ධර්මය සකසල ඉගෙන ගන්න. මම ඔබට මේ දෙන උපදේශය දෙන්නේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ දීපු උපදේශය. මොකද මේ මුළු ධර්මස්කන්ධයම හරියට අවබෝධ කරගත්තා නම් පින්තුනි අපට නිවන් දකින්නමයි කියන එක නම් ඒ තරම් අමාරු නෑ. කෙනෙකුට එහෙම මේ ජීවිතේ නිවන් දකින්න බැරි නම් ඒ බැරි මේ ජීවිතේ නිවන් දකින්න බැරි ප්‍රශ්න නෙමෙයි. ඒ පුද්ගලයා මේ ජීවිතේ නිවන් දකින්න ප්‍රාර්ථනා කරලා නැහැ. එක්කෝ ඒ පුද්ගලයා සංසාරේ කුම්මන්න හෝ තැනකින් නිවන් දකින්න ප්‍රාර්ථනා කරගෙන ඉන්නේ කියලා. මොකද අපි දන්නේ නැහනේ. අපි දන්නේ නැහැ බුදු වෙනවද කියලා. අපි දන්නේ නැහැ පසේ බුදු වෙනවද කියලා. අපි දන්නේ නැහැ සතර මහා තෙරවරු වෙනවද කියලා. අපි දන්නේ නැහැ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා වෙනවද කියලා. අපි දන්නේ නැහැ අසූ මහා ශ්‍රාවකයෝ වෙනවද කියලා. අපි දන්නේ නැහැ. එතකොට බලන්න මේ සංසාරේ පුරාවට පින්ඔතුනි අපි මේ නිවන් මගට යන්න පුහුණු වෙලා අපි ආවනම් ඒ ක්‍රමවේදෙටම තමයි යන්නට ඕන. වෙන ක්‍රමවේදයක් පින්ඔතුනි කිසිම දවසක නැහැ.
අපිට මේ බුද්ධ දේශනාවම අත්‍යවශ්‍යම වෙනවා නිවන් දකින මාර්ගය තෝරා ගැනීමට. එමනම් අදත් අපි මේ දේශනාවේ ඉතුරු තැන ඉඳලා ආරම්භ කරගෙන යමු. පිංගොතුනි, අද අපි මේ දේශනාව තුළින් බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම අපි මෙතෙක් කාලයක් සාකච්ඡා කරගෙන ආව මේ චක්කවති සියනාද සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ එක්තරා භික්ෂුන් වහන්සේලා පිරිසක් එකතු කරගෙන මාතුල කියන රුක්ෂ මූලයේ වැඩ ඉඳගෙන උන්වහන්සේ මේ චක්කවති සියනාද සූත්‍රය විවර කරනවා. ඊට කලින් උන්වහන්සේ දේශනාවක් ආරම්භ කරනවා. ඒ සතර සතිපට්ඨාණයෙන් ජීවත් වෙන පුද්ගලයා මේ ලෝකේ ආරක්ෂා වෙනවා, තමාට තමා දීපයක් කරගන්න, ධර්මයේ දීපයක් කරගන්න කියන විදිහින් එතනදී අවබෝධයක් ඇති වෙනවා. සතර සතිපට්ඨාණයෙන් ජීවත් වෙන කෙනා මේ ලෝකේ මාරයාගෙන් මිදෙනවා. ඒ කියන්නේ ඒ තැන තමයි බුදුහාමුදුරෝ දේශනා කරපු මාරයාගෙන් මිදෙන කොටස. බුදුරජාණන් වහන්සේ මේක වෙනුවෙන් කතාවක් කියනවා. දල්ලනේමි කියලා රජ කෙනෙක් පෙර මේ අන්තර කල්පයේදී සක්විති රජකම් කරා. කියන මේ අන්තර කල්පය කියලා කියන අර අපි අර කලින් කිව්ව අන්තර කල්පේ දැන් මේ කතා කරන්නේ ආවුෂ අඩු වෙන පැත්තනේ. ඒ කියන්නේ මන් ත්‍රිකෝණයක් ගහලා අන්තර කල්පය ඔබට හදාගන්න කිව්වේ. ඒ කියන්නේ ඒ ආවුෂ අඩු වෙන පැත්ත තමයි මේ සාකච්ඡා කරගෙන යන්නේ. එතකොට මේ සාකච්ඡා කරගෙන යන ආවුෂ අඩු වෙන පැත්තේදී අවුරුදු 80,000 කාලයේදී තමයි ඒ කියන්නේ අවුරුදු අසංඛ්‍ය දක්වා තිබිච්ච එක අඩු වෙලා ඇවිල්ලා අවුරුදු 80,000 කාලෙදී තමයි මේ දල්ලනේමි කියලා රජ කෙනෙක් පහළ වුණේ. ඒ දල්ලනේමි කියන රජතුමා සක්විති රජතුමා පහළ වෙනකොට අපි ඔබට කිව්වා රතන හතක් පහළ වෙනවා. චක්‍ර රතනය, හත්ති රතනය, අස්ස රතනය, මණි රතනය, ඉත්ති රතනය, ගහපති රතනය, පරිනායක රතනය කියලා රතන හතක් පහළ වෙනවා. මේ බලවත්ම රතනය තමයි චක්‍ර රතනය කියන එක. ඒ චක්‍ර රතනය කියලා කියන්නේ චක්‍රායුධයක්. ඒ ආයුධයේ බලවත්කම කොච්චරද කියනවා නම් මේ මුළු පෘථිවි ලෝකයම ඒ ආයුධයට බයයි. ඒ විදිහට පින්වතුනි රජතුමා මේ ලෝකය පාලනය කරනවා. ඒ විතරක් නෙමෙයි රජතුමා දස සක්විතිවත් වලින් රාජ්‍ය පාලනය කරන්නේ. අපි රජතුමාගේ දස සක්විතිවත් ඔබට කිව්වා මොනවද? ධර්මය නිසා ධර්මයට සත්කාර කරගෙන, ධර්මයට ගරු කරගෙන, ධර්මයට මානන කරමින්, ධර්මයට පූජා කරමින්, ධර්මයට ගෞරව කරමින්, ධර්මය දජියක් වගේ ඉහළට ඔසවාගෙන, ධර්මය කේතුවක් වගේ ධර්මයේ ඉහළම තැන තියාගෙන, ධර්මය අධිපති භාවයේ පත් කරගෙන ධර්මයෙන් රැකවරණයක් ලබා දීම තමයි රජතුමාගේ කාර්යභාරය. මේකට තමයි දස සක්විතිවත් කියලා කියන්නේ. දැන් මේ ඔස්සේ රජතුමා පින්වතුනි තවත් බොහෝ දේවල් සිද්ධ කරනවා. මොනවද? අන්තපුර වාසීන්ට පින්වතුනි සලකනවා. මං අන්තපුර වාසීන් ගැන ඔබට කිව්වා. අන්තපුර කියලා කියන්නේ මේ කාන්තාව වෙන තැනක් නෙවෙයි, රජතුමාගේ ඇතුළු නගරය කියන එක තමයි අන්තපුරය කියලා කියන්නේ. ඒතර අන්තපුරයේ ඉඳගෙන අන්තපුරයේ ඉන සියලුම බිසවට, දෙමාපියන්ට, රාජ්‍ය නායකින්ට, සෙබළුන්ට, ඒ හැම කෙනාටම මේ දස සක්විතිවත් වලින් පාලනය කිරීමක් කරනවා. ඉතින් නවතින්නේ නැහැ. බමුණන්ට, ඒ වගේම නියම්ගම් වැසියන්ට, ජනපද වැසියන්ට, ඊළඟට මහන බමුණන්ට, ඊළඟට ඒ විතරක් නෙමෙයි සතුන්ට, තිරිසන්ගත සතුන්ට, මේ හැම දිනෙකම ලෝකේම පින්වතුනි ධාර්මිකව පාලනය කරනවා. ධාර්මිකව පාලනය කරනයි කියන්නේ රජතුමාගේ පළවෙනිම කාර්යභාරය තමයි මේ මුළු ලෝකේම මිනිසුන්ව සිල්වත් කරවන එක. ඒ සිල්වත් කරේ නැති වුණොත් පින්වතුනි අර සක්විති කියන්නේ රත්න හත පහළ වෙන්නේ නැහැ. සක්විති රජකමක් නැති වෙනවා. පින නිසා තමයි සක්විති රජකම ලැබෙන්නේ. හැබැයි ඒ සක්විති රාජ්‍යත්වයේ පින්වතුනි ලබාගෙන යන්න ඒ පුද්ගලයාට කියන්නේ සක්විති රජතුමාට සිද්ධ වෙනවා මුළු ඔක්කොම සීලය සමාදානේ පිහිටුවවන්නට. ඊළඟට පින්වතුනි මුළු රටම අධර්මයෙන් වළක්වලා ධර්මයෙන්ම පිහිටන්නට ඕන. ඒ විතරක් නෙවෙයි, මෙන්න මේකත් හොඳට මතක තියාගන්න, මුළු රටේ රටවැසියන්ටම ධනය තියෙන්නට ඕන. ඒ කියන්නේ ධනය නැති කෙනෙක් මේ රටේ ඉන්නේ නැහැ. හැම කෙනාටම පින්වතුනි ධනය තියෙන්නට ඕන. ඒක තමයි ධර්මයේ 102 වෙනි පිටුවේ සඳහන් වෙනවා. යේචතේ තාත විජිතේ අදනා අස්සු තේ සංච ධනමනුප්පදීයාසි. මෙන්න මේ ධනය තිබීම අනිවාර්යම අවශ්‍ය වෙනවා. ඊළඟට පින්වතුනි දැන් ඔය පළවෙනි රජතුමාගේ ඔහොම කර කර ඉන්නකොට මම මේ ඔබට සාරාංශය පැහැදිලි කරගෙන ඉන්නේ.
ඒ රජතුමා දකිනවා චක්‍රරත්නේ සෙලවෙනවා. සෙලවෙනකොට දැනගන්නවා දැන් මගේ ආශිවර වෙන අඩුයි. දැන් මේ කියන්නේ මේ අවුරුදු 100ක් 200ක් නෙමෙයි අවුරුදු 80000ක් අවශ්‍ය තියෙනවා. ඒතර අවුරුදු 1000 ගාණක් ගිහිල්ලා තමයි මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. එතකොට රජතුමා හිතනවා දැන් මම මනුස්ස ලෝකේ විඳින්න ඕන කාම සම්පත්තින් විදලා ඉවරයි. දැන් මම දිව්‍ය ලෝකේ යම් කිසි කාමයක් තියෙනවා නම් අන්නේ කාමයේ විඳින්න සූදානම් වෙන මොහොත. ඒ නිසා මම මේ රාජ්‍ය අත්හැරලා යනවා පැවිදි වෙන්න කියලා තීරණය කළා. යන්න කලින් තමන්ගේ රාජ්‍යත්වය තමන්ගේ ජ්‍යෙෂ්ඨ පුත්‍ර රත්නියට බාර දෙනවා මෙන්න මේ රාජ්‍යය කරගෙන යන්න කියලා. ඒ වෙලාවේ රජතුමා තමන්ගේ රාජ්‍යත්වය අත්හැරලා සියල්ලක්ම අත්හැරලා පැවිද්දට යනවා. යන්නේ ඍෂි පැවිද්දෙන් පැවිදි වෙලා තමයි ඒ විදියට කටයුතු කරන්නේ. ඊළඟට පිඟුතුනි පුතා රාජ්‍ය කරගෙන යනකොට අර චක්‍රරත්නේ අතුරු දහන් වුණා කියලා අපි ඔබට කිව්වා නේද? ඇයි ඒ අතුරු දහන් වුනේ? මොකක් නිසාද? අතුරු දහන් වුනේ පුතා රජකම බාරගත්තට පුතා දන්නේ නේ දසසක්විතිවත් වලින් රාජ්‍ය පාලනය කරනවා කියලා. එතකොට අර ඍෂි කියන්නේ රාජ ඍෂිවරයා කියනවා දසසක්විතිවත් වලින් රාජ්‍ය පාලනය කරන්න එතකොට තමයි මේක ලැබෙන්නේ කියලා. දසසක්විතිවත් මොනවද කියලා දැනගෙන හිටියේ නෑ. ඉතින් පුතා ගිහිල්ලා අර රාජ ඍෂිවරයාගෙන් දසසක්විතිවත් දැනගෙන ඒ අනුව රාජ්‍ය පාලනය කරා. ඊළඟට යාගේ තර විද්‍යටම කාලය ඉවර වෙනවා. ඊළඟට තුන්වෙනි සක්විතරයි තුමාට රාජ්‍යත්වයේ බාර දෙනවා. එයා තර විද්‍යටම කටයුතු කරගෙන යනවා. එයාගේ රාජ්‍යත්වය ඉවර වෙනා. ওই විදිහට හතරවෙනි පස්වෙනි හයවෙනි හත්වෙනි රජතුමාගේ දක්වාම පිංඔතුනි ওই විදිහට පාලනය කරගෙන එනවා. දැන් ඔන්න අපිට අද එතෙන් සිට තමයි මේ කාරණාව සාකච්ඡා කරන්න තියෙන්නේ. දැන් හත්වෙනි රජතුමා අපි ගිය සතිය ඔබට කිව්වා හත්වෙනි රජතුමා පිංඔතුනි දැන් රාජ්‍ය පාලනය කරනවා. ඒ කියන්නේ සක්විතිවත් මේ රාජ්‍යත්වය දැන් හයවෙනි පියාණේ. ඒතර ඒ පියාගෙන් ලැබුණා රාජ්‍යත්වය හත්වෙනි රජතුමා. ඒ කියන්නේ හයවෙනි පියාගේ පුතාට ලැබුණා. ඒතර මේ පුතා පිංඔතුනි පාලනය කරන්න ගතතර කලින් දරුවෝ වගේ තමයි. දන්නේ නැහැ සක්විතිවත් මොනවද කියලා. ඒතර තමන්ගේ මතයට අනුව රාජ්‍ය රට පාලනය කරන්න පටන් ගත්තා. එතකොට තමන්ගේ මතයට අනුව රාජ්‍ය පාලනය කරන්න යනකොට රාජ්‍යයේ පිංඔතුනි අර චක්‍රරත්නේ අතුරු දහන් වුණා. ඔය වගේ දේවල් සිද්ධ වුණා. ඉතින් ඒ වෙලාවේදී අමාත්‍යවරු කියනවා රාජ ඍෂිවරු ඒ කියන්නේ අමාත්‍යවරු එයාලා කියනවා රජතුමනි තමන්ගේ සොමතයෙන් රට පාලනය කරන එක සක්විති රජතුමාගේ පැවැත්මක් නෙවෙයි. පෙර සිටි සක්විති රජවරු ඒ තමන්ගේ රටවැසියන් පාලනය කරේ දස සක්විතිවත් වලේ ආර්ය සක්විතිවත් වලේ. එතකොට ඒ ආර්ය සක්විතිවත් වලින් රට පාලනය කරන එක තමයි වටින්නේ කියලා රාජ ඍෂිවරු ඊළඟට රජතුමාගේ අමාත්‍යවරු මේ හැමදිනෙකම mantriවරු හැමදිනෙකම සිහිපත් කළා. ඒ වෙලාවේ කියනවා දේවයිනි මෙතන විශේෂයෙන්ම පැහැදිලි කරලා තියෙනවා ඉංගත්වං දේව අම්හේ අර්ය චක්කවත්තින් පුච්ච එබැවින් දේවයිනි ඔබ ආර්ය සක්විතිවත් විචාරන්නේ නම් තස්ස තේමයන් අරියං චක්කවත්තාං පුට්ටා ව්‍යාකරිස්සාමාති ඔබ වහන්සේ අපෙන් ආර්ය සක්විතිවත් මොනවද කියලා අහනවනම් අපි ඔබ වහන්සේට කියලා දෙන්න. මෙනි මෙතන හරි වටින දෙයක් මම ඔබට කලින් දවසෙත් මේක පිළිබඳව විශේෂයෙන්ම සිහිපත් කිරීමක් කළා නේද? බණක් අහනකොට කොහොමද බණ අහන්න ඕන? ධර්මය ශ්‍රවණය කරනකොට කොහොමද ධර්මය ශ්‍රවණය කරන්න ඕන? එක පාර්ටම කෙලින්ම බණක් කියන්නේ කියලා ආරාධනා කරන්න හොඳ නෑ. දැන් සමහර වෙලාවට අපි මම ඔබට ගිය සතිය බොහෝ ප්‍රමාණයක් කිව්වා. සමහර වෙලාවට දැන් අපිව දැක්කම අපේ බොහෝම ළඟින් ඉන්න අය එහෙනම් හාමුදුරනේ අපිට බණ ටිකක් කියන්නකෝ කියලා අර නිකන් අර ඒක හාස්‍යාත්මකව කරන්නේ. කවදාවත් කරන්න එපා. මේක ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනය. ධර්මයට ගරු කළ බණ අහන්න. ඔබ කොච්චර උසස් කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ ඉහළම කෙනෙක් වෙන්න පුළුවන්. ධර්මය ශ්‍රවණය කරද්දී නම් පින්ඔතුනි ධර්මයට ගරු කරමින්ම ධර්ම ශ්‍රවණය කරන්නට ඕන. එහෙම නැත්නම් පින්ඔතුනි සිද්ධ වෙන්නේ මොකද්ද? සිද්ධ වෙන්නේ පින්ඔතුනි විශාල අනතුරක් තමයි සංසාරේ ඔබට සිද්ධ වෙන්නේ. මේ ධර්මය ගොඩාක් වෙනස් විදියට අපි
පිහිටන්න ගියාම ධර්මයට ගරු කරමීම පිහිටන්න. එතන ඒක තමයි මෙතන විශේෂයෙන්ම සිහිපත් කරන්නේ. දැන් සමහර වෙලාවට අපි වුණත් දැන් ජංගම දුරකථන වලින් ධර්ම යස් අපි දේශනා කරන සමහර මිනිසුන්ට. අතර පින්වතුනි මමත් ඔක කාලයක් තිස්සේ බොහොම අවබෝධයෙන් ආසාවෙන්ම කරගෙන ගියා. ඒක බොහොම අවබෝධයෙන් කරගෙන ගියා. නමුත් පින්වතුනි අපිට කතා කරන මිනිස්සු ගත්තම පින්වතුනි ඇත්තටම විවිධාකාරයි. ඒක ගොඩක් මේ කාරණා මෙතනදී විශේෂයෙන්ම සිහිපත් කරන්න හිතුවා මම. අපිට පින්වතුනි හමු වෙන මිනිස්සු හරි විවිධාකාරයි. දැන් අපිට එක පැත්තකින් ගත්තම අපි තරුණ ස්වාමින් වහන්සේලා. පින්වතුනි අපිට සමහරලා සමහර මිනිස්සු කතා කරනවා. දැන් සමහර කෙනෙකුට හිතෙන්න පුළුවන් මගේ ගැන හිතලා අපෝ හාමුදුරුවෝ දැන් ඉස්සර වගේ නෙවෙයි. ඒ කාලෙන් අපිත් එක්ක ඕනෙ වෙලාවක කතා කරා. දැන් ස්වාමින් වහන්සේ දුරකථනේවත් අපේට පිළිතුරක් ලබා දෙන්නේ අපි කෝල් ගත්තත් ආන්සර් කරන්නේ නැහැ. අපට කෝල් එකක්වත් ගන්නේ නැහැ කියලා මෙන්න මෙහිම චෝදනාවක් කෙනෙකුට හිතෙන්න පුළුවන්. පින්වතුනි ඇත්තටම මෙහෙමයි. දැන් ඔය චෝදනාව පින්වතුනි ගොඩාක් වෙලාවට ස්වාමින් වහන්සේලාට විශේෂයෙන්ම මේ ප්‍රසිද්ධ ස්වාමින් වහන්සේලාට ලැබෙන දියා. එක පින්වතුනි හිතන්න ඕනේ එක පැත්තක් නෙවෙයි. අපි දකින්න ඕනේ හැම පැත්තක්. දැන් අපි උදාහරණයක් ඇටට ගමුකෝ. කෙනෙක් ඔන්න මම දැන් ඇත්තටම මම කියන්න ගියේ අපි ධර්ම කරුණු ගොඩාක් වෙලාවට මිනිසුන්ට කියනවා. මිනිසුන්ට අවබෝධ කරලා දෙනවා. හැබැයි අපි ඒක දුරකථනයෙන් කතා කරත් කියනවා ධර්ම කරුණා ප්‍රශ්නයක් හදි පිළිතුරක් දෙනවා. හැබැයි පින්වතුනි අපි හිතමු අපිට දුරකථනයට එන ඇමතුම් වලට උත්තර දිදී හිටියොත් පින්වතුනි අපිට ඒ ඇමතුම් වලට උත්තර දෙනවා මිසක් වෙන කිසිම දෙයක් කරන්න අපිට අවස්ථාවක් වෙන්නේ නැහැ. අපි හිතමු හරි කමක් නැහැ. ඒක එහෙමයි කියලා හිතමුකෝ බලන්න. දැන් ඔය අතරතුර කවුරු හරි කෙනෙක් අපිට කතා කරන උත්සාහ කරනවා. හැම වෙලාවෙම බලනකොට මොකද වෙන්නේ? ස්වාමින් වහන්සේගේ දුරකථනය හැම වෙලාවකම බැලුවොත් කාර්ය බහුලයි. කවුරු හරි කෝල් එකක ඉන්නවා. ඒත් මං කියන්නේ මේ දැන් අපිට වෙන සිද්ධ වෙන දේවල් මම මේ කියන්නේ. එතකොට ඒ මිනිස්සු දන්නේ නැහැ දැන් ෆෝන් එකක කෝල් එකක් ගන්නකොට අපිටම කවුරු හරි ඇමතුමක් සම්බන්ධ වෙලා ඉන්නේ දුරකථනයකට අපි ඇමතුමක් ගන්නවා. ඒතර අපේ දුරකථනේ පෙන්නනවා මේ මොහොතේ ආ දුරකථනයක සම්බන්ධ වෙලා ඉන්නේ කියලා. ඒකට පොඩි සංඥාවක් පෙන්නනවා අපිට වේටින් කියලා. ඒතර මේක බලනකොට දකින්න කෙනා බලනවා ආහමතුරුගේ ෆෝන් එක බැලුවොත් නැත්තම් වේටි. මොකද සිහියක් තියෙන මිනිස්සු නෙවෙන්නේ පින්වතුනි අපිත් එක 100ට 100ක් සම්බන්ධ වෙන්නේ. සමහරලාට යම් යම් දේවල් ඔළුවේ තියාගෙන කතා කරන වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඒ වගේ දේවල් කරන අය කතා කරන වෙන්න පුළුවන්. සමහර වෙලාවකට අනවබෝධයෙන් කරන ඉන්න අය කතා කරන වෙන්න පුළුවන්. ඒතර ඕක නිතර වෙනකොට එයාලම නිකන් දැකලා වගේ ඔළුවේ හදා ගන්නවා යම් කිසි සංකල්පයක්. ආ ස්වාමින්වහන්සේ දැන් ඉවරයි විනාසයි. එතකොට වෙන්නේ මොකද්ද? හරියට මුලින් කියන්නේ අනුමාන කරලා පස්සේ මොකද වෙන්නේ? ඒක සත්‍ය වශයෙන්ම දැසින්ම දැක්කපු දෙයක් වගේ සමාජගත කරනවා. මම මේ කියන්නේ මම මේ ගොඩක් අයට දැන් දුරකථනයකට ඇමතුම් වලට පිළිතුරු ලබා නොදෙන හේතුව මම මේ කියන්නේ. ඇත්තට මට කාලයක් නැත්තේ නෑ ඔබ කතා කරන දුරකථන ඇමතුම් වලට ඇත්තටම පිළිතුරු දෙන්න පුළුවන්. යම් යම් වෙලාවල්වලදී පුළුවන් අවස්ථාවල් එනවා. නමුත් ඒ දේ නොකරන්නේ ඒක අර වෙනදා කරාට වඩා ඇතර මේක අවම කරේ. දැන් ඒ මුල් කාලේ වගේ නෙවෙයි යම් ආකාරයකට දේශනාවලට අපිට නිතර සම්බන්ධ වෙන්න වෙනවා. නිතර යම් යම් වැඩකට නිරත වෙන්න වෙනවා. එතකොට අපිට යම් යම් අවස්ථාවන්වලදී කතා කරනකොට ඒ වගේ ගැටලු ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. අන්න එතකොට පින්ඔතුණි මම තීරණය කරගත්තා මෙහෙම දෙයක්. දැන් මේක අනතුරු දෙකක් තියෙනවා. අර ඔක වෙන්නේ ඇත්තටම මෙහෙම දෙයක්. අර හොඳ කතාවක් ඔකට මට මතක් වෙනවා. අර එක දවසක් එක බූරුවෙක් ඉන්නවා. මේ බූරුවාව අරගෙන මිනිසු දෙන්නේ පින්ඔතුණි යනව වෙළඳ පොළට. යනකොට පින්ඔතුණි ඒ බූරුවා යනවා මිනිසු දෙන පයින් යනවා. යනකොට දකින මිනිසු ටිකක් කියනවා හාපෝ අර බූරුවා නෙමෙයි තවත් බූරුවෝ දෙන්නේ මේ යන්නේ අච්චර හොඳ බූරුවේ තියාගෙන මේ පයින් යනවා කියලා. ඊට පස්සේදී ඕක අහගින්න මහත්තයා මොකද කරේ නෝනම තිව්වා බූරුවාගේ පිට උඩේ. දැන් යනවා. තව ටිකක් දුර යනකොට ආපු වන්න මහලොකු පිරිමියා පිරිමකමටත් ලැජ්ජා ගෑණිව මේ බෝරුවගේ පිට උඩ තියාගෙන මිනිහා යනවා පයි ගෑණිටම යටත් වෙලා ඉන්නේ මිනිහේ කියලාන බණින එකත් ඊට පස්සේ ඕක අහගෙන ඉන්න මිනිස්සයා මොකද කරේ මිනිස්සයව ගෑනු මිනිස්සයව බිමින් තියලා අර සැමියා නැග බෝරුවගේ ඇඟවලට තව ටිකක් දුර යනකොට මිනිස්සු කියන ගත්තා මොකද්ද අන්න මේ මහලොකු පිරිමියා බාන්නර පව්ව රහින්සක ගෑනු මිනිස්සයා උහේනිකම් පයින් යනවා අර මිනිහා මේ බොහොම පහසුවෙන් අර බෝරුවගේ පිට උඩ යනවා. ඔහොම කියලා කිව්වා. දැන් ඊළඟට මොකද කරේ? ඊළඟට අර පිරිමි මිනිස්සයා කරපෑඩේ ගෑනු මිනිස්සයවත් ගත්ත බෝරුවගේ ඇඟ උඩට.
දැන් ඔන්න තුන් දෙනා අර දෙන්නත් වාඩි වෙලා යනවා. ඊළඟට ඉස්සරහට එනකොට තව මිනිසු පිරිසක් කිව්වා, ආපු අන්න අර තිරිසන්ගත සතාට වඩ දීලා පයින් යන්න බැරුව අර අහිංසක සතාගේ පිටෝඩ යන තිරිසන්නු දෙන්නෙක් නේ කියලා බණින්න ගත්තා. මම මේ කතාව කිව්වේ මොකකටවත් නෙවෙයි, මම මේ කතාව කිව්වේ සමාජය කියලා කියන්නේ ඔන්නෝයි විදිය. මොකද නානත්ත සංඥා නානත්ත කාය නොඑක් නොඑක් සිතුවිලි වලින් එක තමයි මිනිස්සු ඉන්නේ. දැන් මම මේ කිව්වේ අද මේ බණට අදාළ එකක් නෙවෙයි, පොඩි තැනක් මතු වෙච්ච නිසා මේ කරුණ ඔබට මේ මතක් කළේ. සමාජයේ පිංගුතුනි ওই විදියයි. අපිට හම්බෙන හැම කෙනෙක්ව පිංගුතුනි ශ්‍රද්ධාව තියන අය නෙවෙයි. අපිට හම්බෙන හැම මිනිස්සෙක්ව පිංගුතුනි අපි ළඟට එන්නේ ධර්මීය මහාදාරන්නත් නෙවෙයි. ඒ අතර පිංගුතුනි එනවා. හැබැයි අපි දන්නේ නෑනේ. අපිට මේ මිනිසුගේ සිතුවිලි බලන්න බෑනේ. අපි ටික කාලයක් ඒ මිනිසුත් එක්ක සාකච්ඡා කරගෙන යනකොට තමයි දැනෙන්නේ, ආ මෙන්න මේ මිනිස්සු මේ පරමාර්ථයෙන් තමයි ආවේ. අන්න එතකොට අපිට පිංගුතුනි ඒක අපි දන්නවනම් අනාගත අනතුරක් කියලා අපි ගැලවෙනවා. ඉතින් දැන් ওই විදිහට කරගෙන යනකොටත් පිංගුතුනි අපිට ඒ ඇත්තට මේක ලොකු ප්‍රශ්නයක්නේ. ඉතින් ඒ නිසා අපි ධර්ම කරුණු කියද්දී ධර්ම කරුණු ඉතින් දුරකතනෙන් අපි පැහැදිලි කර කර දෙනවා. ඉතින් අපි මම ඇත්තටම හරි ආසයි කවුරු හරි කෙනෙක් ඒක තරාතිරමක් ඕන නැහැ පැය 10ක් වුණත් කවුරු හරි කෙනෙක් අභියෝග කරනවා නම් මං එන්නම්. ඒක ඕන වෙලාවක මට සිහිපත් කරන්න ඔබ වහන්සේ මෙන්න මෙහෙම අපේ දේශනාවක් තියෙනවා එතන පැය 6ක දේශනාවක් කියලා කවුරු හරි ආරාධනා කරන්න මට මං අනිවාර්යයෙන් මෙතනට එනවා යම් කිසි පිරිසක් සූදානම් කරගන්න. පැය 6ක දේශනාවක් වුණත් මම කරන්න සූදානම්. හැබැයි මට පොරොන්දු වෙන්න ඕන පැය 6 මේ අහන මිනිස්සු ඉන්නවා කියලා. අන්නේ පොරොන්දුව මම දෙනවා නම් මේමයි. එතන අපි දැනගන්න ඕනේ දේ කරන්න. කවුරු හරි මං කියන්නේ මේක කතාවට විතරක් කියලා හිතන් දෙපා. ඒ තරමට මම ආසයි මේ ධර්මයේ කියලා දෙන්න. මොකද ධර්මයේ කියලා දෙන ආස වෙන මුකුත් නෙවෙයි. මේ ධර්මයේ පින්ඔතුනි මට ලැබුණේ 2010 අවුරුද්දේ. මම 2001 වර්ෂයේ පැවිදි වුණේ. මට මේ ධර්මයේ හරියටම ලැබුණා කල්යාණ මිත්‍ර ගුරුවරයෙකුගෙන් 2010 වර්ෂයේ අවසානයේදී. එදා ඉඳලා මම හිතපොදියේ තමයි අනේ මේ වගේ වටින ධර්මයක් ලෝකයට බෙදන්න පුළුවන් නම් කොච්චර වටිනවද කියලා. ඒ අරමුණින් පින්වතුනි ධර්ම දේශනා කරන්න ආරම්භ කළේ මම. ඉතින් හරි ආසයි මේක අර දැන් මේක මෙහෙමයි කෙනෙක් විඳින දේ තවත් කෙනෙකුට කියලා දෙන්න බෑ. එයාට ඒක විඳින දෙන්නට ඕන. මේ ධර්මයේ කියන එකත් පින්වතුනි ආන්නේ වගේ දෙයක් මම අද දැකලා තියෙනවා. මම ඒ ධර්ම කරුණු කියපු අය ඒ අය අද ඔවුනුත් මගේ කාර්යභාරය ඒ විදියටම කරගෙන යනවා. ඒක ගිහි අය පැවිදි අය කියලා ભેදයක් නැහැ. හැම කෙනාම යම් කිසි කරුණක් ගන්නවා නම් උන් හරි ආසයි ලෝකයට ඒක බෙදලා දෙන. අන්න ඒක තමයි වෙන්න ඕන. මේක අර අපි කරන්නේ මොකද්ද? අපිට මොකක් හරි සංකල්පයක් හිතනවා, ඒක පොතක ලියනවා. අපි ඕක කරන්නේ මොකද? සමාජගත කරලා මේක මාතර මහින්ද ස්වාමීන් වහන්සේගේ සංකල්පයක් කියලා අපි ලෝකෙට බෙදලා දෙනවා. එහෙම නෙවෙයි. මේ ධර්මයේ තමයි අපි බෙදලා දෙන්නට ඕන. දැන් ওই විදිහට මම මේ කිව්වේ දැන් අර විදිහට අපි එනේන හැම දුරකතනයකටම පිංඔතුනේ ඇමතුම් දෙන්න ගත්තොත් මොකද වෙන්නේ? හැම දිනාටම පිංඔතුනේ ඇමතුම් දෙන්න ගිලා අපි ලොකු පීඩාවකටපත් වෙනවා. එතකොට අර මම අර කිව්වන අර බෝරු වගේ මිනිස්සු දෙනගේ කතාව ඒ වගේ දකින මිනිස්සු ඉන්නේ. දැන් නිතරම දුරකතනේ ඉන්නකොට කෙනෙක් කියන්න පුළුවන් අර වගේ චෝදනාවක් කරන්න පුළුවන්. අපෝ හාමුදුරුවන්ගේ ෆෝන් එක බැලුවොත් නැත්තම් වෙයිටි. ඊළඟට තවත් කෙනෙක් ඔය අතර කියන්න පුළුවන් ගatti නැති වුණොත් මොකද කියන්නේ? කෝල් එකක් ගatti නැති වුණොත් කෝල් එකක් දකිද්දි. එතකොට යා කියන්න පුළුවන්, "හා ඉස්සර වගේ නෙමෙයි දැන් ඔන්න හාමුදුරුවන්ට හරි ගිහිල්ලා දැන් අපි ගත්තට කෝල් එකක්වත් ආන්සර් කරන්නේ නැහැ." බලන්න පින්ඔතුනි එන චෝදනාව. පින්ඔතුනි මම මේ ඔබට මේ පැහැදිලි කිරීම කරේ ඇත්තටම මම බැලුවා ඔය චෝදනාවල් දෙකෙන් මට අනාගතයට වැඩි බලපෑමක් තියෙන චෝදනාව මොකක්ද කියලා. මොකද දැන් මම අර කිව්ව මිනිස්සුගේ අවබෝධයත් එක්ක අපි ජීවත් වෙන්නට ඕන. ඒ අවබෝධයත් එක්ක ජීවත් වෙන්න බැරි වුණොත් මට කෙනෙක් වෙනුවෙන් පිංඔතුනි දුරකතනෙන් පැයක් එකහමාරක් වෙන් කරන්න බැරි නෑ. මොකද මගේ කාර්යභාරය ගැනම ඇත්තටම සතුටු වෙලා මට මගේ එක්තරා මගේ ගුරුතුමා මට සිම්පතක් පවා දුන්නා. ඒක දුන්නේ ඇත්තටම මට මේ කාර්යභාරය පහසුවෙන් කරගෙන යන්න. මොකද මේ සිම්පතට එක්තරා මිනිත්තු කාලයක් තියෙනවා. බොහොම පහසුවෙන් යම් යම් නම්බර් දුරකථන නම්බර් වලට කතා කරන්න පුළුවන්. ඉතින් එහෙම දෙයක් පවා උනේ මේ ධර්ම දාණයට අනුග්‍රහයක් වෙන්න. නමුත් පැයකමාරක් විතර වුණත් අපිට කෙනෙක් එක කතා කරන්න පුළුවන්. ඇත්තටම පින්ඔතුණී බොහොම කනගාටුයි. ඒ කාර්යභාරය දැන් කරන්න අපට අවස්ථාවක් නැහැ. මොකද අවස්ථාවක් නැත්තේ
මට ඒ පැයක හමාර වෙනුවෙන් ඔබ වෙනුවෙන් කාලය වෙන් කරන්න පුළුවන් පින්වතුනි. හැබැයි ඒ පැයක හමාර මම වෙන් කරන්න ගියෝතින් මට අවුරුදු ගාණක් කරන්න තියෙන රාජ වැඩකටයුත්ත, අවුරුදු ගාණක් කරන්න තියෙන ශාසනික සේවය කරන්න අවස්ථාවක් නැති වෙනවා. එනිසා මම ඔබට මේ ගොඩ ගොඩාක් දිනෙක් මට චෝදනා කරලා තිබුණා, දුරකථන ඇමතුම් ගන්න බෑ, කතා කරන්න බෑ, ස්වාමීන් වහන්සේට කතා කරන්න අමාරුයි. ඇත්තටම බොහොම කනගාටුයි. කතා කරන්නේ නැත්තේ මාන්නයකටවත් ආඩම්බරකමකටවත් නෙවෙයි. සත්‍ය වශයෙන්ම කතා කරන්නේ නැත්තේ ඔබේ ප්‍රශ්නවලට පිළිතුරු ලබා දෙන්නට මා පෙළඹෙන්නේ නැත්තේ. මම දන්නවා ඔබ ලොකු ප්‍රශ්න වලින් කතා කරන වෙන්න පුළුවන්. ඔබට ධර්මයේ ලොකු ගැටලුවක් තියාගෙන කතා කරන වෙන්න පුළුවන්. හැබැයි ඔබේ එක ප්‍රශ්නයකට මට පිළිතුරු ලබා දෙනකොට මට ප්‍රශ්න ගණනාවක් ඇවිල්ලා ඉදිරියට කරන්න තියෙන ලොකු සාසනික සේවයක් කරන්න බැරි වෙනවා. ඉතින් මම ගොඩාක් දිනකට ආරාධනා කරනවා හැම මාසයකම දෙවෙනි සති ඉරුදින කොළඹ බෞද්ධ සම්මේලන මධ්‍යස්ථානය තුල වැඩසටහනක් පවත්වනවා. දෙවෙනි සති ඉරුදින උදෑසන 8:00 සිට සවස 4 දක්වා ඕනම කෙනෙකුගේ ප්‍රශ්න ටිකක් අරගෙන එතනට එන්න. ඒ ඕනම වෙලාවකදී මං ඉඩ ලැබෙන හැම අවස්ථාවකදීම ඒ ප්‍රශ්න වලට පිළිතුරු ලබා දෙන්නම්. ඔය විකල්පේ හැරෙන්න ඇත්තටම වෙන විකල්පයක් නැහැ. මොකද මම දන්නවා දුරකථන වලට ඇමතුම් නොගෙන හිටියොතින් එක චෝදනාවයි හාමුදුරුවෝ මාන්නෙන් වැඩි. දැන් ආඩම්බරයි. අරග කළොත් ඒ චෝදනාව ඊට වඩා බරපතලයි. මොකද ඒක බරපතල චෝදනාවක්නේ. ඉතින් ඒකට ඕනනම් අපි වයෝවෘද්ධ කාලකේ ඒ වගේ දේවල් වලට නැඹුරු වෙන්නම් දුරකථන ඇමතුම් වලට පිළිතුරු ලබා දෙන්න. දැන් මම තාම තරුණ ස්වාමීන් වහන්සේ නමක්, අපි රැකෙන්නට ඕන. මොකද අපේ පොඩි හරි පැත්තක් පින්ඔතුනි පොඩි හරි දෙයකින් පොඩි සෞත්වයක් කරගත්තොත් පින්ඔතුනි ඒ කළු පැල්ලම පින්ඔතුනි අපට සාසනික සේවයක් කරන්න ලොකු ප්‍රශ්නයක් වෙනවා. එනිසා මම මේ කිව්වේ ඔබට අපි තේරුම් ගන්න. දැන් සමහර ස්වාමීන් වහන්සේලා පින්ඔතුනි ඇත්තටම හරිම සංවිධානය කරගෙන තියෙනවා තමන්ගේ කාලය. කාලය තමන්ගේ වැඩකටු. දැන් සමහර ස්වාමීන් වහන්සේලා සතියකට එක දවසක් වෙන් කරලා දෙන ශ්‍රාවක දිනේ හැටියට. එතකොට පුළුවන් උන්වහන්සේලාගේ ළඟට පින්වතුනි එන්න ඒ වෙලාවට බණට ආරාධනා කරන්න. දැන් අපිත් එහෙම දවසක් වෙන් කරගෙන තිනවා. ඒ දවසට ඕනම කෙනෙකුට එන්න පුළුවන්. අපි ස්ථානයට මේ සඳුදා දවසේ තමයි, සඳ උදෑසන ඉඳලා තමයි ඒ දවස මම වෙන් කරගෙන තියෙන්නේ. ඒ වගේ පුළුවන් ධර්ම දේශනාවකට ආරාධනා කරන්න ඉන්න. මොකද එහෙම වෙන් කරගත්තේ එතකොට දන්නවා සඳුදා මේ වෙලාවේදී හාමුදුරුව පන්සලේ වැඩ ඉන්නවා. එතකොට අපි පුළුවන් යන්නේ අපිටම කවුරු හරි කෙනෙක් අනුරාධපුරේ ඉඳලා බණකට ආරාධනා කරන්න ආවා. මම පන්සලේ නෑ. එතකොට බලන්න පින්ඔතුනි මේ මිනිස්සු කොච්චර අසරණ වෙනවද? අර වගේ සැලසුමක් හදා ගන්නවා අපි. සතියකට එක දවසක් දිනයක් වෙන් කරන මේ දවසේ ශ්‍රාවක දවසක් අපි ස්වාමින්වහන්සේව හම්බෙන්න පුළුවන්. දැන් ඕකත් පින්ඔතුනි චෝදනාවක් වෙනවනේ. කොහෙද බුදුහාමුදුරන්ටවත් තිබුණු නැති වැඩනේ මේ අද කාලින හාමුදුරලට තියෙන්නේ. අද හාමුදුර කෙනෙක් හන්න හම්බෙන්න යන්න ඕන නම් අපොයින්ට්මන්ට් එකක් දා ගන්න ඕන. ඔන්න බලන්න අර මං අර බෝරුවගේ කතාව මේ කියන්නේ. ඒ වගේ චෝදනාවල් කරනවා පින්ඔතුනි. ඒ කියන්නේ මිනිස්සු ඒ තමන්ගේ අවශ්‍යතාවය විතරයි ඒ වෙලාවට දකින්නේ. දැන් සමහරලාට පාර යනකොට බලන්න තමන්ට පොඩ්ඩක් හරි ඉඩක් තිබුණොත් පින්ඔතුනි යනවා දාගෙන. එතකොට සමහරලාට තමන්ම ඉරි කපාගෙන යනවා. හැබැයි තමන් යන තැනකදී පොඩ්ඩක් කවුරුහරි ඉරි කපාගෙන ආවොත් කොච්චර බයිනවද බලන්න. තමනුත් ඒ වැරද්ද කරනවා. හැබැයි තමාට තමා කරන වැරද්ද නෙවෙයි පේන්නේ, අර කෙනාගේ වරද. මම මේ කිව්වේ සමාජයේ ඒ වගේ. හැබැයි මම මේ ඔබට කියන්නේ එහෙම චෝදනාවල් කරන්න එපා. ඇත්තටම දැන් එහෙම අපොයින්ට්මන්ට් එකක් දාගෙන ස්වාමීන් වහන්සේ නාක් හම්බ වෙන්න ඕන. බුදුහාඳුරගේ කාලෙවත් තිබිච්ච නැති වැඩ තමයි අද ස්වාමීන් වහන්සේලාට තියෙන්නේ. කොහෙද ඒ හාමුදුරුව කෙනෙක් දැන් හම්බෙන්නවත් අපිට වෙලාවක් නැහැ. ඕක කොහොම කියලා හිතමුකෝ. හරි, ඔන්න ඒ හාමුදුරුව කියන ඕන වෙලාවකෙන හම්බෙන්න. එතකොට හාමුදුරුවට සිද්ධ වෙනවා ධර්මදේශනාවල් බාර නොගෙන පින්ඔතුනි ඉන්න. බාර නොගෙන ඉන්න වෙනවා. එතකොට වෙන්නේ මොකද්ද? එතකොට වෙන්නේ පින්ඔතුනි ඊට පස්සේ චෝදනාව වෙනවා. මොකද්ද? හා, ඒ හාමුදුරුව කොහෙද ඉතින්? අපි බණකටවත් ඉන්නේ නැහනේ. අපි මොකෝ පල්ලි වලින් වඩම්මනේ හාමුදුරුලා. අර බෝරුවයි කතාව තමයි මම මේ කියන්නේ. පින්ඔතුනි සමාජයේ ආන් ඒ වගේ. එනිසා සැලසුම් සහගතව සාමින්නහන්සේ නමක් යම් කිසි දෙයක් කරනවා නම් ඒක අගයන්න. මම ඇත්තට මේකට ගරු කරන. මොකද ඒ සාමින්නහන්සලා කිසියම් සැලසුමක් කරගෙන යනවා. ඒක තමන් මාන්නයෙන්වත්, තමන් ආඩම්බරකමින්වත්, තමන්ගේ තියෙන දෙයක්වත් තත්ත්වයක්වත් පෙන්වන්න නෙමෙයි. එතන පින්ඔතුනි ඒත ලොකු හයියක් තියෙනවා. දැන් සමහර වෙලාවට ස්වාමින්වහන්සේලා රැක ගැනීම යුතුයකම. දැන් බලන්න ලංකාවේ කී දෙනෙක් ස්වාමින්වහන්සේලා අපවත් වුණාද? වසවිස දීලා නේ. අපි හිතුවේවත් නැහනේ ළඟම ඉන්න අයනේ ඒක කළේ. එතකොට අද ස්වාමින්වහන්සේලා තමන් රැකෙන්න උත්සාහ කරනවා නේද? ඉතින් ඒ රැකෙන දෙයට පින්ඔතුනි අපි උදව් කරන්නට ඕන. මොකද අපි දන්නේ නැහැ වසක් දාලා තේකක් ගෙනත් දුන්නොත් අපිට බලන්න පුළුවන් මොකද්ද මේකේ වස තියෙනවද නැද්ද කියලා.
ඉතින් ඒක පානය කරන එකට වඩා අපි පුළුවන්තරම් වැලකෙලා එක වටිනවද නැද්ද? අන්න ඒක පින්වතුනි තේරුම් ගන්න. යම් කිසි දෙයක් පින්වතුනි එක්තරා පැත්තකින් විතරක් දකින්න උත්සාහ කරන්නට එපා. ඒ ප්‍රශ්නේ දිහා පින්වතුනි විවෘතව බලන්න. ප්‍රශ්නේ තමන්ගේ පැත්තට අරගෙන බලන්න එපා. ප්‍රශ්නේ ඉන්න පුද්ගලයාගේ පැත්තේ ඉඳගෙන ප්‍රශ්නේ දිහා බලන්න පින්වතුනි. එතකොට ගොඩාක් ප්‍රශ්නවලට විසඳුම් හොයා ගන්නට පුළුවන්. මම මේ ඔබට මේ කියුවේ අර සමහර වෙලාවට පින්වතුනි අපට එන ඇතැම් දේවල් පින්වතුනි සමහරලාට හිතන්න ගියාම හරිම පුදුමයි, හරිම විවිධාකාරයි. ඉතින් මම මේ ඔබට මගේ මේ කාර්යයක් පැහැදිලි කරේ මොකද නැත්තම් තව මම දන්නවා තව ඉස්සරහට යද්දී ඔක ටිකක් බලවත් වෙන්න පුළුවන්. ආමුදුරට කෝල් එකක් ගන්න බෑ, ෆෝන් එකක් ආන්සර් කරන්නේ නෑ. ඉතින් ඇත්තටම ආන්සර් නොකරන හේතුව ඕකයි. මොකද මම දන්නවා මාන්නින් ඉන්නවයි කියන චෝදනාව මට දරාගන්න පුළුවන් චෝදනාවක්. හැබැයි අර චෝදනාව මට දරාගන්න බෑනේ. එනිසා අපි බුද්ධිමත්ව හැම වෙලාවකම වැඩ කරන්න ඕන. මොකද සිල්වත් සමාජයක් එක්ක වැඩ කරනවා නම් පින්වතුනි අපිට කිසිම බයක් නෑ වැඩ කරන්න. අපි අල්ප සිල්වත් පිරිසක් ඉන්න බහුතරයක් දුසිල්වත් ඉන්න පිරිසක් එක තමයි අපි පින්වතුනි වැඩ කරන්නේ. ඒතර අපි හරිය පරිස්සමෙන් වැඩ කරනවා. එතකොට මම මේ කිව්වේ ධර්ම ගරුත්වය ඔබට තියෙන්න ඕනේ හැටි. ධර්මයේ පින්වතුනි අරමුණක් ඔබට තියෙන්න ඕනේ හැටි. ධර්ම ගරුත්වයෙන් පින්වතුනි හැමදේම කරගෙන යන මේ චක්කවත් සීනාද සූත්‍රයේ අන්න ඒක තමයි පෙන්වලා තියෙන්නේ. අර රාජ ඍෂිවරු වෙවෙල කියනවා දේවයන් වහන්සේ ඔබ වහන්සේ කියනවනම් අපි කියලා දෙන්න. කියන්නේ නැහැනේ සක්විතිමත් මේවා කියලා. අන්න එතකොට අහනවා මේ රජතුමා මොනවද සක්විතිවත් කියලා කියන්නේ? අන්න එතකොට පින්වතුනි පැහැදිලි කරලා දෙනවා මෙන්න මේවා තමයි සක්විතිවත් කියලා කියන්නේ කියලා. එතකොට කියලා දුන්නේ පස්සේදී රජතුමාට හැබැයි පින්වතුනි ඔක්කොම කියලා දෙන්න බැරි වුණා. අර අයට එකක් අමතක වුණා. සක්විතිවත් වලින් එකක් අමතක වුණා. මොකක්ද දනවද අමතකුණු එක? ඒ අමතකුණු එක තමයි පින්වතුනි දිලින්දන්ට ධනෙ දෙන්න ඕනේ කියන එක අමතක වුණා කියලා දෙන්න. ඔන්න බලන්න මුළු සක්විතිවත් වලින්ම එක බණපදයක් අමතක වෙච්ච එකේ විපාකයේ බලමු දැන් අපි කතා කරලා. ඔන්නක තමයි අමතක උනේ. මොකද්ද අමතක උනේ? දිලිඳු වයිට ධනෙ දෙන්න ඕනේ කියන එක අමතක වුණා. දැන් දිලිඳු වයිට ධනෙ දෙන්න ඕන එක දන්නේ නැහැ රජතුමා. රජතුමා රාජ්‍ය කරගෙන යනවා. අනිත් සක්විතිවත් වලින් ආර්ය සක්විතිවත් වලින් කරගෙන යනකොට දැන් ඔන්න දිලිඳු වයිට ධනෙ නැහැ. දිලිඳු අය මොකද කරේ? තමන් ගිහිල්ලා එක්තරා දවසක ධනෙ තියෙන කෙනෙකුගෙන් සොරසිතින් මේ ධනයක් සොරාගෙන එනවා. ධනෙ තියෙන කෙනෙකුගෙන් ගිහිල්ලා සොරසිතින් ධනයක් සොයාගෙන එනවා. ධනයක් හොරකම් කරගන්නවා. මිනිස්සු ඔහු අල්ලාගෙන රජතුමාගේ ළඟට ගෙනල්ලා පිනවා. දේවයන් වහන්ස මේ කියන පුද්ගලයා නුදුන් දෙයක් ගත්තා. සොරසිතින් දෙයක් ගත්තා කියලා කිව්වා. රජතුමා අහනවා ඇත්තද? නුඹ එහෙම දෙයක් කරාද? එහෙමයි. ඒ කියන්නේ දැන් එතන පින්වතුනි දැන් මෙතන මේ කියන්නේ කවදාවත් මේ කියන කිසිම කෙනෙක් සිල් කඩපොයි නෙමෙයි. මෙන්න මේ ලෝකේ දරුණු වශයෙන් ආරම්භ වෙන පළවෙනි සිල්පදය. දැන් අර අවුරුදු 80,000ක් වෙන කාලේ වෙනකම් පින්වතුනි ආවේ කොහොමද දන්නවද? අවුරුදු 80,000ක් වෙනකම් ආවේ පින්වතුනි මාන්නේ කියන කිලිස් ධර්මේ නිසා උසාඩෝනේ. අර ඒ කියන්නේ අවුරුදු අසංඛ්‍යාත තිබිච්ච ආයුෂ අඩුවෙලා ආවේ පින්වතුනි අවුරුදු 80,000ක් වගේ කාලයක් එනකන් ආවේ කොහොමද දන්නවද? මාන්නේ කියන කෙලෙස් ධර්මේ නිසා ඩෝනේ. ඔන්න බලන්න මාන්නේ කියන එක ඉතින් අපට සමහරලාට ඒ වගේ ඉතින් ඉන්න වෙනවා. හැබැයි උනාට මාන්නේ කියන කෙලෙස් ධර්මය හරි භයානක කෙලෙස් ධර්මයක්. හරිම භයානක කෙලෙස් ධර්මයක්. අසංඛ්‍යක් තිබිච්ච ආයුෂ අඩුවෙලා ආවේ මාන්නේ කියන කෙලෙස් ධර්මේ බලවත් වෙච්ච නිසා. අපට මතක ඇති මේක. ඒ කොහෙන්ද මතක? අග්ගඤ්ඤ සූත්‍රය අපි ඔබට කියලා දුන්නා ඒක. මොකක්ද අග්ගඤ්ඤ සූත්‍රය කියලා දුන්නේ? අර ආබස්සර බ්‍රහ්ම ලෝකෙන් ආපු ඒ පළවෙනි සත්වයා මේ පෘථිවි ලෝකයට ඇවිල්ලා එයාට පින්වතුනි අර පෘථිවි රසය අනුභව කරා නේද? ඒ වගේ ආහාර වර්ග ගණනාවක් අනුභව කරගෙන ආවා. එතකොට සමහර අයගේ ශරීරය බබලන්න ගත්තා. සමහර අයගේ ශරීරයේ බැබලීම නැති වුණා. එතකොට බබලන අය අර මේ ඒ පිරිසේ විදියට ආවයින් පස්සේ ශරීරයේ ප්‍රබාස්වර භාවය නැති වෙලා ගියා. ඊළඟට පින්වතුනි සමහර අය අනුභව ආහාර අනුභව කරනකොට වැඩි මොකද වුනේ? වැඩි අනුභව කරනකොට සමහර අයගේ ශරීර වර්ණවත් වෙන්න ගත්තා. සමහර අයගේ ශරීර දුර්වර්ණ වෙන්න ගත්තා. දැන් මේ වර්ණ දුර්වර්ණ කියලා කියන්නේ ඒ කාලයට අනුරූපීව. එතකොට අර වර්ණවත් අය හිතුවා මොකද්ද? අපි තමයි ලස්සන, මෙයාල තමයි දුර්වර්ණ.
ඊළඟට එහෙම මාන්නයක් ඇති වුණා. ওই විදියට පින්වතුනි මාන්නය කෙනේ කෙලස් ධර්මයේ බලවත් වෙලා ආපු නිසා තමයි අර අසංඛ්‍යාත තිබිච්ච ආවුස පින්වතුනි මේ 80000ට අඩු වුණේ. දැන් 80000 කාලෙදි මොකක්ද දන්නවද වෙන්නේ? 80000 කාලෙදි වෙන්නේ සිල්පද කැඩෙනවා. ඔන්න පළවෙනි සිල්පදේ කැඩුණ මොකද්ද මේ ලෝකේ? පළවෙනිම සිල්පදේ තමයි ධනිය නැති අයට ධනෙ දෙන්න දුන්නේ නැති නිසා ධනෙ නැති අය මොකද කරේ? ධනිය තියෙන කෙනෙකුගෙන් හොරකම් කරන්න ගත්තා. දැන් එතකොට රජතුමාගේ ළඟට ගිහිල්ලා අර හොරකම් කරපු මිනිස්යාව ඉදිරිපත් කරාම රජතුමා අහනවා, "තොප විසින් සොරසිතින් දෙයක් ගත්තද?" "එසේමයි ස්වාමීනි." "එසේමයි සච්ඡන් දේව දේවාති." "එහෙමයි ස්වාමීනි." "මොකටද ගත්තේ?" "මට දිවි රැක ගැනීමට මට පුළුවන් කමක් නැහැ දේවයන් වහන්ස. මොකද මට ධනිය නැහැ. ඒ නිසා මම තියෙන කෙනෙකුගෙන් ගත්තා." දැන් මෙයා මොකටද ගත්තේ? "මේ බොරු කියන්නේ නැහැ මෙයාල." "ඇයි? බොරුව කියන එක තාම නැහනේ. බොරුවක් කියන්නේ නැහැ කවුරත්. ඒ වෙනකොට ලෝකේ කවුරුවත් බොරුවක් කියලා නැහැ. පළවෙනිම කරපු වැරද්ද තමයි හොරකම් කරපු එක." "රයිතුමා මොකද කරේ?" "ආ, ධනිය නැති නිසානේ නුඹ හොරකම් කරේ. එහෙනම් මේ ටික අරගෙන ගිහිල්ලා සතුටින් ජීවත් වෙන, ආයෙ හොරකම් කරන්න එපා කියලා ධනිය දුන්නා." ඊට තව කෙනෙක් පින්වතුනි ওই විදියට හොරකම් කරලා අල්ලගෙන ආවා. එයාවත් ඉදිරිපත් කළා අර විදියට. ඊළඟට කියනවා, "ස්වාමීනි, මම හොරකම් කළා ඇත්ත. මට හොරකම් කරන්න උනේ මගේ මාපියන් දරුවන් පෝෂණය කරන කර්මාන්තවල යොදවන්න. මේ වගේ දේවල් කරන්න මට ධනිය නැහැ. ඒ නිසා මට ධනිය අවශ්‍ය තියෙන කෙනෙකුෙන් ගත්තා." ඊළඟට රජතුමා අර මිනිස්යාට ධනිය දුන්නා. ඊළඟට තව කෙනෙකුත් අල්ලගෙන ආවා. ওই විදියට දැන් රටේ මතයක් ගොඩ නැගුණා. මොකද්ද? රටේ ගොඩ නැගිච්ච මතය තමයි පින්වතුනි, රජතුමා ධනිය දෙන්නේ හොරකම් කරන අයට විතරයි කියලා. ඊළඟට මිනිස්සු මොකද කළේ? මිනිස්සු හොරකම් කරන්න පටන් ගත්තා. මිනිස්සු ඔක්කොම හොරකම් කරන්න පටන් ගත්තා. පින්වතුනි, ඔන්න බලන්න හොඳ ධර්ම කරුණක් මෙතන මතු වෙනවා. අපේ රටේ අද ආයතනවල ඊළඟට ඉහළ තැන්වල ඉඳලාම ගොඩා තැන්වල පින්වතුනි අසාර්ථක තැන්, ඒ කියන්නේ ඒ තැන් අසාර්ථක වෙලා තියෙන්නේ මොකක් නිසාද දන්නවද? පින්වතුනි ගොඩාක් අසාර්ථක වෙලා තියෙන්නේ වැරදි කරපු කෙනාට නිසියාකාරයකට වුන්ව දඬුවමකට පත් නොකිරීමේ විපාකය. සමහර වැරදි කරන අයට ඉහළ තනතුරු ලබලා දෙනවා. එතකොට මිනිස්සු මොකද හිතන්නේ? අද කාලේ ඉතින් ඔය හොඳින් කරලා බෑ. නරකින්ම තමයි කරන්නට ඕන. හොඳ නැති විදියටම තමයි කරන්නට ඕන. ව්‍යාපාර කරන්න ගියත් මොකද කියන්නේ? අනේ හාමුදුරනේ, මේ බොරුණු කී කොහොමද හනෝ ව්‍යාපාර කරන්නේ? ඒ මිනිස්සු හිතනවා බොරු කරන්න බෝන ව්‍යාපාර කරන. ඇයි? සමාජයේ හැදිලා තියෙනවා ඒ අනුරූපීව. සමහර මිනිස්සු කියනවා මාන්නෙම තමයි ජීවත් වෙන්නේ. නැත්තම් මේ ජීවත් වෙන්නේ බෑ මේ සමාජය තුල. ඒ කියන්නේ කෙලෙස් එක්ක ජීවත් වෙන මිනිසුන්ට ගොඩක් වෙලාවට එලා තින්නේ ඇයි? සමහර මිනිස්සු ඇත්තටම ඉන්නවා කෙලෙස් වලින් අයින් වෙලා නිකෙලස්ව වැඩ කරගෙන යන්න. හැබැයි සමාජයේ පින්ඔතුණි ඉඩ දීලා තියෙන කාටද? සමාජයේ ඉඩ දීලා තියෙන පින්ඔතුණි වැරදි කරන ගොඩාක් දෙනෙකුට. යම්කිසි වැරද්දක් කරලා ආවම, අපි හිතමු යම්කිසි වරදක් කරලා ඒ මනුස්සයා හොඳට හැදිලා සමාජයට ආවොත්ින් අපි පිළිගන්න සූදානම් වෙන්න ඕන. හැබැයි ඒ මනුස්සයා දිගින් දිගට වැරදි කරනවා නම් ඒ මනුස්සයව සමාජයෙන් ඉවත් කරනවා නම් පිටු සමාජයෙන් ඉවත් කරනවා කියන්නේ මේ මරන්න කියන එක නෙමෙයි. අපි සමාජයෙන් ඒ මනුස්සයා පොඩ්ඩක් ඈත් කරලා තියනවා නම් ඒ මනුස්සයට පිංගුතුනේ ඇතිවෙනව හැඟීම, අනේ අපිට මේක මට මේ තත්ත්වයට පත්තුනේ මේ නිසා මම මේකින් මිදෙන්නට ඕන කියලා වැඩ කරන හිතනවා. අන්න පිංගුතුනේ අපි මේ මෙතන පිංගුතුනේ එකයි. රජතුමා ධනෙ දුන්නේ දිලින්දන්ට නෙමෙයි. රජතුමා ධනෙ දුන්නේ කාටද? රජතුමා ධනෙ දුන්නේ හොරකම් කරන අයට. සමාජයේ පිංගුතුනේ ඊළඟට වෙනස් වෙන්න පටන් ගත්තා. මුළු සමාජයේම පිංගුතුනේ ඊළඟට පුරුදු වුණා මොකටද? හොරකම් කරන්න. ඊළඟට පිංගුතුනි මේම හොරකම කියන එක එන්න බලවත් වුණා. සොරකම කියන එක එන්න පිංගුතුනි ওই විදියට බලවත් වුණා. හැබැයි සොරකම බලවත් වෙන්න ගන්නකොට රජතුමාට මේක ලොකු ප්‍රශ්නයක් ඇති වුණා. එහෙමනම් අපි බලමු ලබන සතියේ හොරකම් කරපු මේ මිනිස්සුන්ව හොරකමින් ඉවත් කරවන්නට රජතුමා ඊළඟට දක්වපු විකල්පය මොකද්ද කියලා අපි බලමු. ඒ විකල්පය සාර්ථක වුණාද කියලා අපි බලමු. විකල්පය සාර්ථක වුණාද, ප්‍රශ්නේ විසඳුණාද, නැත්නම්
ප්‍රශ්න විසඳන්න ගිහිල්ලා තවත් ප්‍රශ්න ගොඩක් ඇති වුණාද කියලා අපි සාකච්ඡා කරලා බලමු. හොඳයි, එහෙමනම් අද දවසේදී අපි මේ උතුම් දේශනාව මෙතකින් නිමාවටපත් කරනවා. කාලය අවසන් වෙලා තියෙන නිසා අද යම් යම් විශේෂ කරුණු තියෙන තැන්වලදී අපි ඔබට විශේෂ ධර්ම කරුණුත් එක්ක යම් යම් දේල් පැහැදිලි කරනවා. ඇත්තටම පැහැදිලි කරන්නේ වෙන මොකුත් නිසා නෙවෙයි, ඒ තැන්වලදී ඒව හොඳට තේරුම් ගන්න පුළුවන් නිසා. ඉතින් ඒවා පින්වතුනි ඇත්තටම අවබෝධ කරගෙන යන එක, ඒවා අධ්‍යයනය කරගෙන යන එක තාමත් වටිනවා. මොකද අපි මේ හැම දෙයක්ම ධර්මයෙන් හරියට විසඳාගත යුතුයි. එහෙමනම් අද අපි මේ දේශනාව මෙතකින් අවසන් කරනවා. අපි ලබන සතියේ සාකච්ඡා කරමු චක්කවති සීනාද සූත්‍රයේ ඉදිරි කොටස. බොහෝ විට අපිට තවත් දේශනාවල් හතරක් විතර වගේ මේ චක්කවති සීනාද සූත්‍රයේහි සිදු කිරීමට සිද්ධ වෙනවා. මොකද ඉදිරියට බොහොම රසවත් ධර්ම කරුණු තියෙනවා. මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ශාසනයේ පාලවීම පිළිබඳව වගේ දේවල් ඒවත් අපිට සාකච්ඡා කරන්න තියෙනවා. ඉතින් අපි සාකච්ඡා කරමු ලබන සතියේදී මේ චක්කවති සීනාද සූත්‍රයේ ඉතුරු කොටස. අද දවසේ අපි විශේෂයෙන්ම මේ ධර්ම දේශනාවත් එක්කම පුංචි පින්කමක් ගැන ඔබට සිහිපත් කිරීමට මේ වෙලාවේ බලාපොරොත්තු වෙනවා. අපි මෙවර අනුරාධපුර රුවන්වැලි මහාසෑ පින්බිමේදී ඉතාමත්ම වටින පින්කමක් සිද්ධ කිරීමට බලාපොරොත්තු වෙනවා. රුවන්වැලි මහාසෑය අවියස ඉඳගෙන අපි මෙවර විශේෂ පින්කමක් සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙනවා. අප්‍රේල් මාස 21 වෙනි දින සවස 4ට, 4:00 සිට රාත්‍රී 9:00 දක්වා. විශේෂයෙන්ම මේ පින්කම සිදු කිරීමේ මූලික අරමුණ වන්නේ අතීතයේ ගත්තම සාසනීයත යම්කිසි ප්‍රශ්නාපු තැන්වලදී දිව්‍ය ලෝකවල බ්‍රහ්ම ලෝකවලදී හිටපු ආර්යයන් වහන්සේලා ඒ ශාසන අර්බුද අවස්ථාවන් වලදී ඒ ශාසනයේ ගැටළු විසඳන්න පැමිණියා. උදාහරණයක් හිතට ගත්තොතින් සමහර අවස්ථාවල් වලදී ශාසනයේ යම්කිසි ගැටුම් ඇති වෙනකොට, ප්‍රශ්න ඇති වෙනකොට උන්වහන්සේලාගේ විශේෂ මැදිහත් වීමක් වුණා. ඒ අවස්ථාවන් වලදී උන්වහන්සේලා මේ ශාසනය බේරා ගන්න කටයුතු කළා. ඉතින් පින්වත් ඔබට අපි ආරාධනා කරනවා අප්‍රේල් මාස 21 වෙනි දින සෙනසුරාදා සවස 4ට කලින් රුවන්වැලි මහා සෑයට පැමිණෙන්න, ඒ වගේම සවස 4ට අපේ විශේෂ මල් පෙරහැරක් සිද්ධ කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම විශේෂ ඖෂධ පූජාවක් සිද්ධ කරන්න බලාපොරොත්තු වෙනවා. මේ ඖෂධ පූජාවත් විශේෂ ඖෂධ පූජාවක්. මොකද අපි ගොඩක් වෙලාට සකසා ඖෂධ පූජාවල් පූජා කරනවා. නමුත් අපි මෙවර බලාපොරොත්තු වෙනවා ඖෂධ භාග්‍යවතුන් වහන්සේට අවශ්‍ය කරන විශේෂ ඖෂධ කට්ටලයක් අපි පූජා කරන්නට මේ පින්කමේදී බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි සවස 6ට කාව්‍ය විශාරද ගණේකන්දේ චන්දරතන ස්වාමින් වහන්සේ විසින් මෙහෙවන රුවන්වැලි මහාසෑ වන්දනාවක් සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අප විසින් පවත්වන මේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන් කැප වුණු, අභිවෘද්ධිය වෙනුවෙන් කැප වුණු ඒ සත්පුරුෂයන් වහන්සේලා ගැන කියවෙන දේශනාවක් රාත්‍රී 7:00 සිට 9:00 වන දෙක් පවත්වන්නට බලාපොරොත්තු වෙනවා. මේ වටිනා පින්කම තුලින් අපි ප්‍රාර්ථනා කරමු මේ අධර්මීය බබලන්නට උත්සාහ කරන සමාජයක ධර්මීය මතු වෙලා ආර්යයන් වහන්සේලා 이르දි ප්‍රතිහාරේ පාමින් අනුශාසනා ප්‍රතිහාරේ පාන්නට රහත්තන් වහන්සේලා මේ ලග්දන්න තුර ධර්ම දේශනා කරන යුගයක් ආරම්භ කරන්නට මේ මහා පින්කම අපට කරගන්නට ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් අපි මේ වෙලාවේ පිංකම ගැන ඔබට මේ මොහොතේදී සිහිපත් කරනවා. එමනම් අද දවසේදී අපි මේ දේශනාවට සම්බන්ධ වුණු දායකුණු පින්වත් පිරිසට අපි මේ මොහොතේදී පුණ්‍යානුමෝදනා කරමු. විශේෂයෙන්ම අද දායකත්වයේගෙන කටයුතු කරනු ලබනවා වේයන්ගොඩ කූරිකොටුව අලවත්ත ෆියුචර් සිටි පදිංචි රුවන් රත්නායක මහත්මයා ඇතුළු පවුලේ සහෝදර සහෝදරියන් ඇතුළු පින්වත් පිරිස. ඉතින් ඇත්ත බලාපොරොත්තු වෙනවා කෑගල්ල ලාහුපණ පදිංචි සිටි මීට වසර 12කට පෙර ආභාව ප්‍රාප්ත වූ ටි අමාරිස් රත්නායක පියාණන්ටත්, වසර 3කට පෙර අප්‍රේල් 6 වෙනි දිනක ආභාව ප්‍රාප්ත වූ රොසලින් ගොඩවෙල මෑණියන් ඇතුළු මියගේ සංසාරගත සියලු ඥාතීන්ට පින් පැමිණීමටත් අද මේ පින්කමෙන් බලාපොරොත්තු වෙනවා. ඒවා එහෙමනම් ඒ මිය පරලෝකීය සියලු මියගේ ඥාතීන්ට අපි පින් දෙමු. ඒ හැම දෙනාගේම භවගාමී ජීවිතයන් සුවපත් වේවා. ඔවුන් ප්‍රාර්ථනා කරන බෝධියකින්ම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවායි සාදු කියා අපි ප්‍රාර්ථනා කරමු. එවාගේම රුවන් රත්නායක පුතුණුවන් අයේෂා ලේලි සහ
නිල්මිණි රත්නායක, දමයන්ති රත්නායක, සුරංජි රත්නායක යන දියණිවරුන් සහ වසන්තද සිල්වා, ලලිත් රෝහණ, ප්‍රදීප් චන්දන යන බෑනාවරුන්ටත් ආශිර්වාදයේ කරන්ට බලාපොරොත්තු වෙනවා. ඒ හැම දිනාටමත් මේ පින් අනුමෝදන් වී තුනුරුවන්ගේ ආශිර්වාදය, නිදුක් නිරෝගී දීර්ඝායු ස්වභාවය ලැබේවා කියලා අපි සාදු කියා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම නිපුණි, ලක්දිනි, දීෂණා, හිරුණි, දිල්සර, අයමි, අනුග, දිනුර යන දූපුතුන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වී සියලු අපලෝපද්‍රවයන් දුරු වේවායි ප්‍රාර්ථනා කරනවා. එමනම් ඒ දරුවන්ගේ අධ්‍යාපන ගමන සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථකමත් වී අනාගත ජීවිතයේ බබලවන්නට ඒ දරුවන්ට ශක්තිය ධෛර්ය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ගරු දේශිකාණන් වහන්සේ වන අපටත්, ඒ වගේම මාගේ ආදරණීය දෙමාපියන්ටත් පින් අනුමෝදන් කරනවා. net නාලිකාවේ කාර්ය මණ්ඩලය ඇතුළු හැම දිනාටම සෙත් ප්‍රාර්ථනා කරන්නට බලාපොරොත්තු වෙනවා. එහෙමනම් අද දවසේදී මේ උදාාර පින්කමින් ජනිත කරගත්තා වූ සියලු පුණ්‍ය ධර්මයන්ගේ බලෙන් අපි ඒ හැම දිනාටම සෙත් ප්‍රාර්ථනා කරලා ආශිර්වාදේ කරනවා. ඒ හැම දිනාටම තුනුරුවන්ගේ ආශිර්වාදේ ලැබේවා, නිදුක් නිරෝගී දීර්ඝායුසුවේ ලැබේවා, කායික සුවය, මානසික සුවපත් භාවයේ ලැබේවා. විශේෂයෙන්ම ඒ දායකත්වයේ දරුවේ පින්වතුන්ටත්, ඒ වගේම net නාලිකාවේ සභාපතිතුමන්ටත්, කාර්ය මණ්ඩලයේ පින්වත් හැම දෙනාටමත් මේ පින් අනුමෝදන් වේවා. විශාල සාසනික සේවයක් කරන මේ net නාලිකාවට තව තවත් ශක්තිය ධෛර්ය ලැබේවා, එවැනි කටයුතුම සිද්ධ කරන්නට ශක්තිය ධෛර්ය ලැබේවා. සුජීවත්ව සිටින හැම දෙනාටම පින් අනුමෝදන් වේවා. අවසානයේදී ඔබ අප හැම දෙනාටම ප්‍රාර්ථනා කරන බෝධියකින්ම කෙටිම කාලයකින් සැපසහිත ප්‍රතිපදාවකින් පහසුම ආකාරයෙන් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවායි සාදු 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 කියා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්මා සම්බුද්ධ සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්මා සම්බුද්ධ දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු සම්මා සම්බුද්ධ ශාවකං.